අපි මේ වීඩියෝකින් කතා කරන්නේ අපේ ප්‍රොජෙක්ට් ප්ලෑන් එක ගැන. ඉතින් අපි හදන්න මර්න්ස් ට්‍රැක් වලින් SaaS ප්‍රොජෙක්ට් එකක් ඩෙන්ටල් ඕගනයිසේෂන් වලට. හරි. දැන් අපි මේ ඇප්ලිකේෂන් එක දිහා බලුවොත් මේ මම ඉන්නේ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් ටූල් එකක. මම මේ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් ටූල් එකේ දාලා තියෙනවා පොඩි විස්තර ටිකක් ප්‍රොජෙක්ට් ප්ලෑන් එක ගැන. අපි one by one යමු එක්ස්ප්ලেইন කරගන්න. පළවෙනි එක තමයි ඇප්ලිකේෂන් එකේ යූස් කේස් එක ඩ්‍රෝ කරගන්න එක. ඉතින් අපි මොනවා හරි ඇප්ලිකේෂන් එකක් හදනකොට ඒකේ තියෙන ෆන්ක්ෂනලිටිස් මොනවා හරි ඇක්ෂන් තියෙන ඒවා අපිට යූස් කේස් ඩයග්‍රෑම් එකක් ඇඳගෙන ඩිෆයින් කරගන්න පුළුවන්. එහෙම කරගත්තාම මාරම පැහැදිලි අපි මොකක්ද කරන්න යන්නේ සහ මොනවද තියෙන ඇක්ටිවිටීස් කියලා බලා ගන්න පුළුවන් බොහොම පැහැදිලිව. ඊට පස්සේ මම දෙවෙනි ස්ටෙප් එක විදිහට අරන් තියෙනවා අපේ ප්‍රොජෙක්ට් එකට අදාළව UI ඩිසයින් වැඩක් කරන්න තියෙනවා. අපේ UI ඩිසයින් එක ඩිෆයින් කරන්න තියෙනවා, ඩිසයින් කරගන්න තියෙනවා. ඉතින් ඒ වැඩේ තමයි මම දෙවෙනියට දාගෙන තියෙන්නේ. එතකොට UI ඩිසයින් එක මේ පාර අපි ඩෑෂ්බෝඩ් එකේ එතකොට මේකේ ලෑන්ඩින් පේජ් එකක් වෙනවා. ලෑන්ඩින් පේජ් එක මේ හැම දෙයක්ම UI ඩිසයින් එකකින් ෆයිනලයිස් කරලා තමයි අවසානයේ ප්‍රොජෙක්ට් එකට අත තියන්නේ. ඊට පස්සේ බලුවොත් එහෙම තුන්වෙනි එක අපි ස්ටෙප් එක විදිහට අරන් තියෙනවා ඩෙවලොප්මන්ට් එන්වයරන්මන්ට් එක සෙටප් කරන එක. ඉතින් ඊට පස්සේ තමයි ඔන්න මර්න්ස් ට්‍රැක් එකේ අවශ්‍ය ටික පරිසරය එන්වයරන්මන්ට් එක හදාගෙන වැඩේ කරන්න යන්නේ. ඊට පස්සේ තියෙන පළවෙනි ස්ටෙප් එක තමයි ලෑන්ඩින් පේජ් එකක් ඩෙවලොප් කරන එක. ලෑන්ඩින් පේජ් එක කියලා කියන්නේ අපේ කස්ටමර් කෙනෙක් එහෙම නැත්නම් යූසර් කෙනෙක් මුලින්ම එනකොට යාව අරගෙන එන පේජ් එක තමයි හදන්නේ එතන. දැන් අපි යමු ඇඩ්මින් පැනල් එක පැත්තට. ඇඩ්මින් පැනල් එක විශේෂ දේවල් කීපයක්ම තියෙනවා ඇඩ්මින් පැනල් එකේ. මම මෙතන විස්තර වගේක් දාලා තියෙනවා. මෙන්න මේ සියලුම විස්තර ඔයාලට මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එක බැලුවොත් බලන්න පුළුවන්. පළවෙනි එක විදිය බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් normal user කෙනෙක්. ඒ කියන්නේ dental patient කෙනෙක් ඔන්න ඉන්නවා. normal user කෙනෙක් අපි හිතමුකෝ ඔයා කියලා. ඔන්න ඔයාට Google account එකක් අනිවාර්යයෙන්ම තියෙනවනේ. ඔන්න Google account එක හරහා අපේ SaaS application එකට sign up වෙන්න පුළුවන්. එතකොට ඔයා normal user කෙනෙක්. අපේ packages මෙලදී කරලා නැහැ, මොනවත් package buy කරලා නැහැ, normal user කෙනෙක්. ඊට පස්සේ ඉන්නවා pro user. ඒ කියන්නේ එයා patient කෙනෙක් තමයි, dental patient කෙනෙක්. හැබැයි එයා package එකක් buy කරලා තියෙන්නේ pro user කෙනෙක්. ඊළඟට admin ඉන්නවා staff එක පැත්තේ. ඒ කියන්නේ අපේ dental organisation එකේ receptionist හරි එහෙම නැත්නම් වෙන staff එකේ වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට ඊට පස්සේ අපිට ගන්න පුළුවන් admin panel එකේ super user කෙනෙක් විදියට dental organisation එකේ owner. එතකොට adminට වඩා ලොකු power එකක් තියෙනවා super admin කියන character එකට. එතකොට ඒක owner කෙනෙක් හැටියට අරගෙන තියෙනවා. ඒ කියන්නේ අයිතිකාරයා හැටියට organisation එකේ CEO හරි ඒ අදාළ ලොකු ස්ටාෆ් එකේ මෙන්න කෙනෙක්. එතකොට අපි බැලුවොත් එහෙම normal user කෙනෙක්ට අපේ ඇප්ලිකේෂන් එකට ඇවිල්ලා මොනවද කරන්න පුළුවන් කියලා මම basic details ටිකක් තමයි මෙතන දාලා තියෙන්නේ. එයාට පුළුවන් Google account එකක් තියෙනවා නම් කෙලින්ම sign up වුණා. ඊට පස්සේ appointment එකක් book කරන්න පුළුවන්. හැබැයි මේ usersලාට බෑ එයාලගේ histories බලන්න, කලින් දාපු appointment බලන්න මුකුත් කරන්න බෑ. එයාට කරන්න පුළුවන් කෙටිම දේ ඉක්පටම කරන්න පුළුවන් දේ තමයි appointment එකක් book කරන එක. appointment එක cancel කරන්නවත් එහෙම මොනවත් කරන්න බෑ යාට. ඊළඟට යාට බලන්න පුළුවන් මේ upcoming appointments. ඒ කියන්නේ දැන්ට available වෙලා ඉන්න doctorsලා ඒව බලන්න පුළුවන්. ඒ වගේම dental staff එකත් එක්ක WhatsApp chat කරන්න පුළුවන්. ඒ වගේ reasonable දේවල් ටිකක් විතරයි තියෙන්නේ. පොඩි දේවල් ටිකක් විතරයි තියෙන්නේ එතන. ඊට පස්සේ අපි ගියොත් එහෙම pro user account එකකට pro userට පුළුවන් එයා මැනේජ් කරන්න, එයා දාපු අපොයින්ට්මන්ට්ස් එයාටම කැන්සල් කරගන්න පුළුවන්, එයා දාපු ඒවා බලන්න පුළුවන්, කලින් දාපු ඒවා බලන්න පුළුවන්. එතකොට ඒ පේෂන්ට්ගේ හිස්ටරි එක එයාටම බලා ගන්න පුළුවන්. එයා ට්‍රීට්මන්ට් ගත්තේ මොනවටද, කලින් හම්බ වෙච්ච ડોක්ටර් කවුද, එතකොට එයාගේ ට්‍රීට්මන්ට් මොනවද, ඒ වගේම එයා කොච්චර බිල් ගෙවලා තියෙනවද, පේමන්ට් කරලා තියෙනවද, ඒ වගේම මෙඩිකල් රිපෝට්ස් මොනවද අරන් තියෙන්නේ, හැම දෙයක්ම pro user කෙනෙක්ට මැනේජ් කරගන්න පුළුවන් විදියට අපි notification area වෙන පැත්තකට build කරනවා. ඒක ඒ pro user ගේ පැත්ත. ඊට පස්සේ dental staff එකේ admin ගේ පැත්ත බැලුවොත් එහෙම එයාට පුළුවන් අර normal register වෙන usersලා ඉන්නවනේ සාමාන්‍ය pro account එකක් නැති ඒ අය සහ pro account එකක් තියෙන හැමෝම registration වලට අරගන්නවා. එතකොට ඒ කට්ටියව ඒ විදියට රෙජිස්ටර් වුණාට පස්සේ ආයෙත් බලා ගන්න පුළුවන් ඩිෆරන්ට් ලේබල් ඇඩ් කරලා මේ විදිහට තමයි තියෙන්නේ. එයා ප්‍රෝ කෙනෙක්, මෙයා normal user කෙනෙක්, ඒත් එයාට බලන්න පුළුවන්. එතකොට එයාට මැනේජ් කරගන්න පුළුවන්. ඒ වගේම අනවශ්‍ය ක්ලයන්ට් කෙනෙක් කවුරු හරි ඉන්නවා නම් එයාට ඩිලීට් කරලා උනත් දාන්න පුළුවන්. access හම්බ වෙනවා. එතකොට ඒ වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. එතකොට ඊළඟ
බැලුවොත් එහෙම ඊළඟට තියෙන දේ තමයි subscriptions and planning bill. එතකොට මොනවා හරි bill pay කරන්න තියෙනවා නම් එතකොට එයාලගේ තව staff එකේ කවුරු හරි add කරගන්න තියෙනවා නම් ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. staff member කෙනෙක් register කරගන්න. එතකොට ඒ organisation එකේ පැත්තෙන් වෙන්න ඕනේ දේවල් admin ට කරන්න පුළුවන් දේවල් තමයි ඒකේ තියෙන්නේ. එතකොට super admin ඒ කියන්නේ මේ හැම ඕගනයිසේෂන් එකේ මේ හැම දෙයක්ම කන්ට්‍රෝල් කරන්න පුළුවන් එයාට. ඒ කියන්නේ කෝඩ් නොකර අපි කෝඩ් කරනවනේ කෝඩ් කරලායි තියෙන්නේ platform එක අපි build කරාට පස්සේ යාට පුළුවන් logo වෙනස් කරන්න. එතකොට ඒකේ නම ඕගනයිසේෂන් එකේ working time එක address එක මේ හැම දෙයක්ම team colors පවා button වල colors පවා වෙනස් කරන්න පුළුවන් කෝඩ් නොකර. ඒ කෝඩ් නොකර කියන්නේ අපි කෝඩ් කරලා platform එක develop කරන්න ඕනේ ඒ තත්ත්වයට පත් කරගන්න. ඉතින් ටිකක් අමාරුයි. හැබැයි ඒ පැත්තට ගන්න මොකද මේක SaaS application එකන්නේ. අපි උදාහරණයක් ගත්තොත් ඔන්න ABC කියලා dental එකක් තියෙනවා. එතකොට එයාලගේ logo එක ABC කියලා එයාලා දාගන්නවා අපේ platform එක අරගත්තට පස්සේ. එතකොට එයාලා අපි හිතමු background colors දානවා button වල දම් පාට කියලා. ඔන්න XYZ කියලා dental එකකුත් තියෙනවා. XYZ ලාත් අපේ platform එක අරගන්නවා. මේක SaaS application එකක් ඉඳලා එයාලා පුළුවන් එක customize කරන්න. එයාලා කැමති විදිහට උදාහරණයකට එයාලගේ logo එක දාලා එයාලා දාන background color එක තමිලි පාට. ඒ විදිහට එක එක්කෙනාට අපේ platform එක ඕන කට්ටියට අරගන්න පුළුවන්. අරගෙන customize කරගන්න පුළුවන් super admin ට ඒ අවශ්‍ය කරන organisation එකේ දේවල් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් දාලා තියෙනවා. මෙතන SEO optimization එක ඉඳන් හැම දෙයක්ම දාලා තියෙනවා. ඉතින් මේක ගොඩක් සංකීර්ණ application එකක් අපි develop කරන්න පටන් ගන්න හදන්නේ. එතකොට මේ application එකේ මේ සියලුම විස්තර මේ දාලා තියෙන මම basically දාලා තියෙන විස්තර සේරම මේ YouTube video එකේ description එකේ පහළ දාලා තිනවා. ඔයාලා ගිහිල්ලා බලන්න පුළුවන්. එතකොට ඔයාලා තීරණය කරන්න පුළුවන්, decide කරන්න පුළුවන් මෙන්න මේ දාලා තියෙන details මොනවද වෙනස් වෙන්න ඕනේ කියලා. ඒ වගේම මොනවා හරි එන්න ඕන නම්, ඒ වගේම මෙතනින් අයින් වෙන්න ඕන නම්, ඒ වගේම ඔයාලා මෙතන මොනවා හරි දෙයක් clear නැත්තම් ඒකත් කියන්න message එකක් දාන්න. මේ දේවල් අයින් වෙන්න ඕනේ, මේ දේවල් තමයි include වෙන්න ඕනේ කියලා. එතකොට අපිට පුළුවන් මේක modify කරලා තව පොඩ්ඩක් වෙනස් කරලා අරගෙන යන්න. ඔයාලගේ තමයි අදහස් ඕනේ මේකේ වෙන්න ඕන දේවල් ගැන. ඉතින් මම මේකේ ඔක්කොම තියෙන දාලා තියෙන දේවල් describe කරේ නැහැ. ඉතින් ඒකින් තමයි මම මේක description එකේ දාන්නේ. එතකොට ඔයාලට මේක බලලා ඉමීට කියවලා බලලා මොනවද දාන්න ඕනේ, අයින් වෙන්න ඕනේ මොනවද කියලා describe කරලා ඔයාලා comment එකක් දාන්න. එතකොට මට idea එක කරන් ඒක වෙනස් කරලා හදන්න ගන්න පුළුවන්. එතකොට අපිට ඊළඟට මේ වැඩෙන් පස්සේ අපිට තියෙන use case diagram එක හදාගන්න එක. ඉතින් ඒක ඊළඟ වීඩියෝ එකේ මම අරන් ඉන්නම්. ඒ use case diagram එකෙන් අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් මේ අපි දාලා තියෙන විස්තර ටික මොනවද එන්න ඕනේ. ඒ දේවල් ටික තමයි එතනට add වෙන්නේ. හැබැයි පොඩ්ඩක් වෙනස්. ඒකට යන්න කලින් තමයි මම ඔයාලගේ අදහස් අරගන්න. එන්න මේ දාලා තියෙන විස්තර වෙනස් වෙන්න ඕන දේවල් තියෙනවා නම් කියන්න. එතකොට අපිට වෙනස් කරගන්න පුළුවන්. එතකොට මේ හැම දෙයකින්ම පස්සේ use case diagram කොහොම draw වුණාට පස්සේ අපිට පැහැදිලි අරමුණක් තියෙනවා මේ දේවල් තමයි වෙන්න ඕනි කියලා. ඊට පස්සේ අපි යමු Figma design එකට. ඒ විදිහට step by step වීඩියෝ එකේ අරගෙන යමු ඉස්සරහට. ඉතින් මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් දාන්න කෙලින්ම comment එක. ඉතින් ඔයා තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඊට පස්සේ ඒ වගේම යාළුවන්ට share කරන්න. වීඩියෝ එක බලමු නැති අය ඉන්නවා ඇති ගොඩක් අය. ඉතින් යුනිවර්සිටි වල project cover කරන්න තියෙන අයත් ඇති, degree program කරන අයත් ඇති. ඉතින් හැමෝටම help එකක් වෙන්න තමයි මේක කරන්නේ. ඉතින් මේක නම් degree program එකකිනුත් එහා වගේ ගිහිල්ලා කියන්නේ ගොඩක්ම සංකීර්ණ විදිහට තමයි හදන්නේ. professional level එකකට අපි යන්න try කරනවා පුළුවන් තරම්. තව කට්ටිය ඉන්නවනේ අපේ competitorsලා. එතකොට එළියේ තියෙන අපි බලමු platform මොනවද use වෙන්නේ, යාලා කොහොමද කරලා තියෙන්නේ. ඒ දේවල් බලලා පුළුවන් තරම් professional level එකට අරන් ඉන්න බලමු මේ project එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ